මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් ආවේ USDT 6ක්, ඒ කියන්නේ රුපියල් වලින් 1850ක මුදලක් නොමිලේම ලබා ගන්නේ කොහොමද කියලා. මේක Binance එකේ පුංචි ඉවෙන්ට් එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම නොමිලේම USDT 6ක් රීඩියම් කරගෙන තියෙනවා. රීඩියම් සක්සස්ෆුල් කියලා ඔයාලට පේනවා ඇති ස්ක්‍රීන් එකේ. අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඒක ඕපන් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් උඩ ඉරි කෑලි තුනක් තියෙනවා. එතනට ගිහිල්ලා රිවර්ඩ් හබ් කියන එකට ඔයාලා එන්න ඕනේ. ආවට පස්සේ මෙතන my tasks කියලා ඔප්ෂන් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ මෙතන දැන්ට පෙන්නන්නේ නෑ. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මං ක්ලේම් කරපු එක ඩිස්ප්ලේ වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් go කියලා ඔප්ෂන් එකක් එක්ක ඒ ටාස්ක් එක බලා ගන්න පුළුවන්. ඒකට ගිහිල්ලා ඔයාලා කරන්න තියෙන්නේ USDT 200ක මුදලක් දාලා ට්‍රේඩ් එකක් දාලා ඒක අනිත් පැත්තට ආපහු සෙල් කරන්න කිසිම පාඩුවක් වෙන්නේ නැහැ මේකෙදි. හරි, මම ඔයාලට පෙන්නන්නම් මම කරපු ට්‍රේඩ් එක. මෙන්න මේ BTW කියන එකෙන් තමයි මම බයි කරේ. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් බයි කරලා තියෙනවා, අනිත් පැත්තට සෙල් කරලා තියෙනවා. මෙතනදි මම බයි කරලා තියෙනවා USDT වලින් ඩොලර් 200ක. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම නැවත සැරයක් සෙල් කරලා තියෙනවා USDT 200ක මුදල මට රිසීව් වෙලා තියෙනවා USDT එකසිය අනූනමයයි සත අනූනමයක්ම. ඒ කියන්නේ සතයක්වත් කැපිලා නැහැ. අපි දාපු ගාන වගේම ඇවිල්ලා. හරි, ඊට පස්සේ මගේ ස්පොට් වොලට් එකට USDT 6ක මුදලක් රිසීව් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. ඉතින් මේ විදියට කිසිම ලොස් එකක් නැතුව ඔයා ළඟ USDT 200ක් තියෙනවා නම් මෙන්න මේ විදියට ඔයාලට නොමිලේම රුපියල් 1850ක් එහෙමත් නැත්නම් USDT 6ක් නොමිලේම ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ඉවෙන්ට් එක කවද වෙනකන් තියෙයිද කියන්න බැහැ, ඉක්මනට කරගන්න.